මුලින්ම new file ගිහිල්ලා මෙන්න මෙතන 1024යි 1024යි pixel size හදා ගන්නවා width එකයි height එකයි. මෙතන වල project name එකක් ඕනනම් දෙන්න පුළුවන්. ඊට පස්සේ white background එක තියාගෙන මම මේක create කර ගන්නවා. ඊට පස්සේ මම මේකට මට හොඳයි කියන solid color එකක් දාගන්නවා. මෙන්න මෙතන click කරලා මෙන්න මෙතන solid color කියන එකට click කරනවා. click කරාට පස්සේ අපිට පුළුවන් අපි කැමති පාටක් මේ විදිහට select කරගන්න. මම හිතනවා මෙන්න මේ වගේ පාටක් හොඳයි කියලා. එන්නේ ඒක නිසා මම මේක okay කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මගේ image එක ගන්නවා. මේක තමයි මම select කරගත්ත image එක background එකක් විදිහට. ඒ කියන්නේ පළවෙනි layer එක විදිහට. ඉතින් මම ඉස්සෙල්ලාම මේකේ background එක remove කරගන්නවා. ඉතින් මම මේකේ background එක remove කරගන්න මෙන්න මේ tool එක පාවිච්චි කරනවා. selection tool එක පාවිච්චි කරලා මම කරන්නේ මෙන්න මේ image එක වටේට box එකක් ඇඳ ගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මට ඕන subject එක වටේට මම මේ විදිහට frame එකක් ඇඳගත්තා. අන්න එතකොට Photoshop එක විසින්ම මට මේක subject එක select කරලා දෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට Photoshop එක විසින්ම මට ඒක select කරලා දුන්නා. ඊට පස්සේ මම මෙතන select and mask කියන එක මත එකපාරක් click කරනවා. click කරලා මේ image එකේ හැදෙන්න ඕන තැන් smooth feather මේ වගේ දේවල් හදා ගන්නවා. මේවා වෙනස් කරද්දී ඔයාගේ image එකේ කැපිලා තියෙන තැන් හොයාගෙන ඒවා වැඩි කරගන්න. ඒ කියන්නේ වැඩියෙන් කැපිලා තියෙනවා නම් අඩු කරගන්න සහ අවශ්‍ය විදිහට ඒ කියන්නේ මේ image එකට හානියක් නොවන විදිහට සකස ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන OK බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයා control එකයි J අකුරේ press කරගන්න. දැන් මට මේ යට තියෙන layer එකෙන් වැඩක් නැහැ. මම ඒක delete කරලා දානවා. ඊට පස්සේ මම මෙතන move tool එකට ඇවිල්ලා මෙන්න මේක adjust කරගන්නවා. drag and drop කරගන්නවා මගේ මෙන්න මේ background එකට. ඒකල මම මේක cut කරලා දානවා. ඊට පස්සේ මම මේ layer 1 කියන එකට ඇවිල්ලා control එකයි T press කරලා pre-move tool එක ගන්නවා මෙන්න මේ විදිහට. මතක තියාගන්න මෙන්න මෙතන move tool එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන auto select දාලා තිබ්බොත් pre-move tool එක පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මම මේක ගානට adjust කරගන්නවා. ඒකල මේකේ position එක අපි බලා ගන්න ඕන හොඳ තැනක. ඉතින් මම හිතනවා මේකේ position එක මෙන්න මේ වගේ තැනක තිබ්බොත් හොඳයි කියලා. ඊට පස්සේ මම enter press කරනවා. ඊට පස්සේ මම මේ image එක black and white කරගන්නවා. කළු සුදු කරගන්නවා. ඒකට මෙන්න මෙතන අර්ධයක් පාට කරපු වෘත්තය එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන black and white කියලා ඒක click කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා black and white වුණා image එක. ඊට පස්සේ මම මේක right click කරලා clipping marks දාගන්නවා. ඊට පස්සේ මේ layer 1 කියන එකට ඇවිල්ලා මම මෙතන layer එකක් මෙන්න මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන black and white තියාගන්න program color දෙක. ඊපස්සේ මෙන්න මේ මම කරනවා වගේ කරන්න. ඊට පස්සේ මේ image එකේ opacity එක අඩු කරගන්න ඕනේ. ඒකට මම move tool එකට එනවා. move tool එකට ඇවිල්ලා මේක opacity එක මම අඩු කරගන්නවා 50ක් වගේ. මෙන්න මෙතන අපිට 50 type කරගන්න පුළුවන්. ඒක enter දෙන්න. 50ක් වගේ type කරගත්තා. හරි. ඊට පස්සේ මම එනවා මගේ second image එකට. මම open ගිහිල්ලා image එක ගන්නවා. මේක තමයි මගේ ඊළඟ image එක. ඊට පස්සේ මම ගත්ත මේ image එක මෙන්න මෙතන ගිහිල්ලා select කරනවා subject කියන එක. ඉතින් ඒක select වුණාට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන select and mask කියන එක click කරලා මේක adjustment කරගෙන okay කරගන්නවා.
ඊට පස්සේ මම control එකයි J press කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ layer එකටම ඇවිල්ලා මම කරන්නේ මෙන්න මේ lasso tool එකට ඇවිල්ලා මෙන්න මේකේ මෙන්න මේ විදිහට රවුමක් අදිනවා. ඒකල මම කරන්නේ මෙන්න මේ layer marks icon එක ක්ලික් කරගන්නවා. එතකොට ඔයාලට පේනවද අර image එකට අර background එකත් add වුණා. අන්න ඒකල මම කරන්නේ shift එකයි මේ උඩ layer එකයි ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා ඉවරලා. ඒ කියන්නේ shift එක ඔබට ගාන එක layer එකකින් ඉඳන් අනිත් layer එක ක්ලික් කරනවා. එතකොට layer දෙකම select වෙනවා. select වුණාට පස්සේ මම මේක ක්ලික් කරලා convert to smart object කියන එක ක්ලික් කරනවා. එතකොට තනි layer එකක් බවට පත් වෙනවා. ඊට පස්සේ මම move tool එකට ඇවිල්ලා මෙන්න මේ image එකට මම drag and drop කරගන්නවා මේ image එක. හරි මේ තියෙන මම හදාගත්ත image එක ඒකල මම control එකයි T press කරලා මේක ගානට adjust කරගන්නවා මේ වගේ තැනකට ගැලපෙන තැනකට. ඒකල මම enter press කරගන්නවා. ඉතින් මේ image එකේ position එක ගන්නට හදාගෙන මම enter press කරගත්තට පස්සේ move tool එකකින් enter press කරගත්තට පස්සේ මෙන්න මෙතන layer mask එක icon එක click කරනවා. click කරලා ඉන්නලා මම මේකෙන් brush tool එකට එනවා. brush tool එකට ඇවිල්ලා මම මෙතන brush tool එකට එනවා. brush tool එකට ඇවිල්ලා brush tool එකට එනවා. brush tool එකට ඇවිල්ලා මම මේ විදිහට මේකෙත් කරගන්නවා. ඔයාලත් මේ විදිහටම කරගන්න. ඉතින් අර එතකොට අර කැපිච්ච ස්වභාවය එහෙම ඒ කියන්නේ කැපිලා තියෙනවා කියලා එතනින් පේන එක එහෙම නැති වෙලා යනවා. ඉතින් මේකේ brush tool එකේම size එක එහෙම adjust කරගෙන ඔයාලා මේ අවශ්‍ය තැන් ගන්නට සකස ගන්න. මොකද එතකොට හොයන්න අමාරුයි මේක image එක මෙතනින් කැපිලා තියෙන්නේ කියලා. ඔයාලට තේරෙනවා මම කියන එක. හරි. ඔයාලට දැන් පේනවනේ අර ඉස්සෙල්ලා තිබ්බ කැපිච්ච ස්වභාවය දැන් නැති වෙලා තියෙනවා. ඉතින් අන්න ඒකට තමයි ඔය layer marks එකක් දාගෙන මේ විදිහට brush tool එක අපි පාවිච්චි කරන්නේ. හරි. දැන් අපිට තියෙන්නේ text එකක් දාගන්න. මම මේ විදිහට මෙන්න මේ T අකුර ගාවට අවිල ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ විදිහට frame එකක් දාගන්නවා. ඊට පස්සේ මෙතන font size එක හදාගන්නවා. සමන් type කරනවා. ඊට පස්සේ මම මේ font එකේ adjustment කරගන්නවා. font color එහෙම ඔක්කොම ටික වෙනස් කරගන්න. ඉතින් ඔයාලත් කැමති විදිහට වෙනස් කරගන්න. ඒකල මම enter press කරනවා. ඊට පස්සේ මම තව text එකක් දාගන්නවා මෙන්න මේ විදිහට. ඒකේ position එක මම හදාගෙන තව text එකක් දාගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ දැම්මට මේ ඕන්න පුළුවන් ශ්‍රී ලංකා flag එක දාගන්න මේ හරිය. ඔයාලා කැමති විදිහට මේක adjustment කරගන්න image එකේ. දැන් මේකේ මේ font එක පේන්නේ නැහැ මේ ලසිත් මාලිංග 99 කියන එක. ඉතින් මම ඒ දෙක මෙන්න මේ විදිහට 99 කියන layer එකට එනවා layer font එකේ. ඒකල මම right click කරලා blending option ගිහිල්ලා මෙන්න මේ විදිහට shadow එකක් add කරගන්නවා.
ඉතින් මේක ඇඩ්ජස්ට්මන්ට් කරගන්න එක ඔයාගේ වැඩ. ඒ කියන්නේ ෆොන්ට්ස් දාගෙන ගානට ලස්සනට හදාගන්න එක ඔයාගේ වැඩ. ඒක ඔයාගේ ක්‍රියේටිව් ස්වභාවය මත තමයි රඳාපවතින්නේ. දැන් මම හදන්නේ මේ කැමරා රෝ ෆිල්ටර් එක දාගෙන මේකේ හොඳට කලර් එක හදාගන්න. ඒකල මම ඕකේ කරගන්නවා. වල පේන වෙනස් වෙනවා. හරි. ඉතින් දැන් මේකට ටෙක්ස්ට් දාලා සහ ඔයාගේ ක්‍රියේටිව් හැකියාව මත තමයි මේ හැම දෙයක්ම ඇඩ්ජස්ට්මන්ට් කරගෙන ලස්සන කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ වගේ ලස්සන කොමියුනිටි පෝස්ට් එකක් නිර්මාණය කරගන්න.